පොලියක් එනවනේ, හරි ආසයි නේ, පොලියක් එනවා, පොලියක් එනවා, ඇකවුන්ට් එකේ සල්ලි තියෙනවා, පොලියක් එනවා. ඇත්ති වැඩක් නෑ පින්වතුනි, ඔය සල්ලි ටික දීලා ජීවිතේ ගන්න බෑ. මම ඔබට ක්‍රමයක් කියන්නම්. ඔය සල්ලි තියෙන අයට ඔන්න. පින්වතුනි, ලිඳක් කපලා වතුර බෙදන්න පටන් ගන්න. අඩුම මං කියන්නේ. ඒක කරන්න කියලා නෙමෙයි මේ කියන්නේ, මම උදාහරණයක් කියන්නේ. ඔබගේ තියෙන සල්ලි වලින් ලිඳක් කැපුවා. වෝටර් ෆිල්ටර් එකක් හයි කරලා හැමෝටම වතුර දෙනවා. මේ උදාහරණයක් කියන්නේ, මේ කරන්න එපා හැමෝම. පින්වතුනි, වතුර දෙන්න දෙන්න මොකද වෙන්නේ? ඔබට ලැබෙනවා පින්වතුනි. දෙන්න දෙන්නනේ ලැබෙන්නේ පින්වතුනි. එකතු කරන්න ලැබෙනවා කියලා කිසිම ශාස්තෘවරයෙක් කියලා නෑ. ඔබ සල්ලි ටිකක් ඔබගේ ඇකවුන්ට් එකේ දාගත්තට පස්සේ පොලියත් එන්නේ ඔබගේ ඇකවුන්ට් එකටමයි පින්වතුනි. ඒක නම් ටිකක් ලොකු වෙනවා තමයි. නමුත් මතක තියාගන්න ඔබගේ ජීවිතේ ඔබට හම්බෙන්නේ නෑ ආයේ. මං කිව්වේ ජීවිතේ හම්බෙන ක්‍රමයක් ඒක. මිනිස්සුන්ට ඒවා හිතෙන්නේ නෑ පින්වතුනි. ඒ තරම් හරි පුංචි මිනිස්සුන්ගේ මානසිකත්වය. ඒ තරම් පුංචි මානසිකත්වය. මම ඒකයි කියන්නේ පින්වතුනි, මිනිස්සුන්ට මේ අදහස් පහළ වුණා. මේ රටවල් පුදුම ශාස්ත්‍රීය වෙනවා..